Zoom මේ දවස්වල අපි හැමෝම පාවිච්චි කරන දෙයක්. ඉතින් අපි Zoom පාවිච්චි කරනවා අපේ ඉගෙන ගන්න වැඩ කරගන්න. එහෙම නැත්නම් සමහර කට්ටිය තමන්ගේ බිස්නස් කරගන්න, ඒ වගේම තමන්ගේ ඔෆිස් වල වැඩ කරගන්න. මේ වගේ ගොඩක් දේවල් වලට ගෙදර ඉඳන් කරගන්න අපි Zoom පාවිච්චි කරනවා. එහෙම නැත්නම් Zoom cloud meeting පාවිච්චි කරනවා. ඉතින් ඒ නිසා Zoom කියන දේ අපි හැමෝම අතර මේ වෙන ගොඩක් ජනප්‍රිය ඇප් එකක්. ඉතින් අපි හැමෝම දන්න Zoom ගැන අද වීඩියෝ එකක් කතා කරමු නොදන්න දේවල්. ඉතින් මේ Zoom හැදුන හැටි. තාක්ෂණය ගැන අහද්දී හම්බ වෙන ඔයාව iPhone කියලා පිළිගන්නවා SMAX එකේ තියෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ අපි කතා කරමු Zoom හැදුන හැටි ගැන, ඒ වගේම Zoom ගැන තව විස්තර. ඉතින් අපි මුලින්ම කතා කරමු Zoom හැදුනේ කොහොමද කියලා. Zoom කම්පැනි එකේ මූලස්ථානය නැත්නම් හෙඩ්ක්වාටර්ස් තියෙන්නේ කැලිෆෝනියාවේ සෑන් ජෝස් වල. Zoom කම්පැනි එක පටන් ගන්න 2011 දී. මුලින්ම 15 දිනකට සහභාගී වෙන්න පුළුවන් විදිහට 2012 අගෝස්තු 21 වෙනිදා Zoom එකේ බීටා වර්ෂන් එක රිලීස් කරනවා. ඒ වගේම 2013 ජනවාරි 25 වෙනිදා Zoom 1.0 වර්ෂන් එක රිලීස් කරනවා. ඉතින් මෙන්න මේ Zoom 1.0 වර්ෂන් එකේ අපිට මෙම්බර්ස්ලා එහෙම නැත්නම් පාටිසිපන්ට්ලා 25 දෙනෙක් සහභාගී කරගන්න පුළුවන් වෙනවා එක මීටින් එකක. හරි ඉතින් Zoom 1.0 වර්ෂන් එක රිලීස් කරලා මාසයක් විතර යනකොට Zoom එක යූසර්ස්ලා ලක්ෂ 4ක විතර ප්‍රමාණයක් එකතු වෙනවා. ඒ වගේම 2013 මැයි විතර වෙනකොට Zoom එක යූසර්ස්ලා මිලියනක් විතර එකතු වෙනවා. ඒ වගේ තමයි COVID-19 වසංගතය පටන් ගත්තට පස්සේ තමයි Zoom app එක ගොඩක්ම ප්‍රසිද්ධ වෙන්නේ අපිත් එක්ක. ඉතින් COVID-19 වසංගතය පටන් ගත්තට පස්සේ 2020 පෙබරවාරි වල Zoom එක යූසර්ස්ලා මිලියන 2.2ක ප්‍රමාණයක් විතර Zoom එකේ එකතු වෙනවා. ඒත් එක්කම මේ COVID-19 වසංගතයත් එක්ක Zoom ප්‍රසිද්ධ වෙලාත් එක්කම ඒ වගේම පෙබරවාරි වල යූසර්ස්ලා මිලියන 2.2ක ප්‍රමාණයක් එකතු වෙනවත් එක්කම Zoom වල Zoom සමාගමේ කොටස් වල මිල 35%කින් විතර ඉහළ යනවා. 2020 මාර්තු මාසයේ එක දවසකට Zoom මිලියන 2.13ක වාර ප්‍රමාණයක් ඩවුන්ලෝඩ් කරගෙන තියෙනවා. 2020 අප්‍රේල් මාසයේ Zoom මීටින් එකකට බිලියන 300කට වැඩි පිරිසක් සහභාගී වෙලා තියෙනවා. ඒ කියන්නේ අප්‍රේල් මාසයේ ඇතුළත තිබුණු මීටින් වලට මිලියන 300කට වැඩි පිරිසක් සහභාගී වෙලා තියෙනවා. ඉතින් මම මේ කිව්වේ Zoom පටන් ගත්ත දවසේ ඉඳන් අත වෙනකල් දිනුන හැටි. දැන් ඔයාලට ආස ඇති Zoom app එක හැදුවේ. එහෙම නැත්නම් Zoom හැදුවේ කවුද කියලා දැනගන්න. අපි දැන් ඒ ගැන කතා කරමු. Zoom වල founder තමයි එරික් යුවාන් කියන්නේ. එරික් යුවාන් Zoom පටන් ගන්න කලින් Cisco Webex කියන කම්පැනි එකේ වයිස් ප්‍රෙසිඩන්ට් විදිහට කටයුතු කරලා තියෙනවා. 2011 දී යුවාන් Cisco Webex වලින් අයින් වෙනවා. ඒ අලුත් කම්පැනි එකක් පටන් ගන්න. මෙයා Cisco Webex වලින් අයින් වෙන්නේ ඉන්ජිනියර්ස්ලාත් 40ක් අලුතෙන් පටන් ගන්න කම්පැනි එකට නම විදිහට මුලින්ම මේගොල්ලෝ තීරණය කරන්නේ SaaS B කියන නම. හැබැයි 2012 දී මැයි මාසයේ වෙනකොට SaaS B කියන කම්පැනි එක එහෙම නැත්නම් SaaS B කියන නම මේගොල්ලෝ වෙනස් කරනවා Zoom කියලා. Zoom වල founder එරික් යුවාන් කියන්නේ ඇමරිකානු පුරවැසිභාවය ලබාගෙන තියෙන චීන ජාතිකයෙක්. මේ නිසා ගොඩක් අය කතා වෙනවා Zoom කියන්නේ Chinese company එකක් කියලා. එහෙම නැත්නම් Chinese app එකක් කියලා. ඒ වුණාට Zoom ඇමරිකානු company එකක්. හැබැයි Zoom වල developer team එක බොහෝ දුරට based වෙලා තියෙන්නේ Chinese වල. එහෙම නැත්නම් චීනයේ. අපි දැන් බලමු හැමෝම වගේ use කරන Zoom තහනම් වුණ අවස්ථා කිහිපයක්. දැනගන්න ලැබුණු තොරතුරුත් එක්ක ආරක්ෂක හේතුන් මත මේ වෙනකොට ඇමරිකානු පාසල් වල Zoom භාවිතය සම්පූර්ණයෙන්ම වගේ තහනම් කරලා තියෙනවා. ඒ වගේම 2020 මැයි මාසයේ ඉඳන් චීනයේ ඇතුලේ Zoom සම්පූර්ණයෙන්ම බ්ලොක් කරලා දාලා තියෙනවා. ඒ වගේම Google එකේ ආරක්ෂිත දුර්වලතා හේතුවෙන් එයාලගේ සේවක පරිගණකවල එහෙම නැත්නම් Zoom පාවිච්චි කරන එක තහනම් කරලා තියෙනවා. Google එකේ වැඩ කරන අයටත් එයාගේ devices වල Zoom භාවිතය සම්පූර්ණයෙන් වගේ තහනම් කරලා තියෙනවා. මම හිතනවා මේ වීඩියෝ එක බලපු ඔයත් මේනකොට Zoom app එක එහෙම නැත්නම් PC version එකක් විදිහට හරි අරගෙන මේනකොට Zoom පාවිච්චි කරලා ඇති. එහෙම නැත්නම් Zoom මේනකොට පාවිච්චි කරනවා ඇති කියලා හිතනවා. ඉතින් ඒ නිසා තමයි ගොඩක් වෙලාවට මේ වීඩියෝ එක බැලුවේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම මුලින් ඉඳන් බැලුවා නම් Zoom ගැන නොදැන හිටපු කරුණු කිහිපයක්ම අද වීඩියෝෙන් ඔයා දැනගන්න ඇති කියලා. ඉතින් ඔයා මීට කලින් මේ මම අද වීඩියෝෙන් කතා කරපු දේවල් දැනගෙන හිටියනම් ඔයාලා පුළුවන් පහේ කමෙන්ට් සෙක්ෂන් එකේ එලා ඒක ගැන අපිට කියන්න. ඒ වගේම ඔයා මේ වෙනකම් අද වීඩියෝෙන් අපි කතා කරපු දේවල් Zoom ගැන නොදැන හිටියනම් ඔයාලා පුළුවන් ඒ දේත් අපිත් එක්ක පහේ කමෙන්ට් සෙක්ෂන් එකේ ෂෙයා කරගන්න. ඉතින් ඔයාගේ අදහසක් මම බලාපොරොත්තු වෙන අනිවාර්යයෙන්ම පහේ කමෙන්ට් සෙක්ෂන් එකේ ඒ වගේම වීඩියෝ හොඳයි කියලා හිතනනම් අනිවාර්යයෙන්ම වීඩියෝ ලයික් කරන්න. ඒ වගේම වගේ යාළුවන්ටත් මේක ගැන දැනගන්න ඔයාලා පුළුවන් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් ඔයා තාමත් අපේ SMAX Tech YouTube channel එක subscribe කරලා මේ වගේ වීඩියෝස් හැමදාම බලන්න එකතු වෙලා නැත්නම් ඔයාලා පුළුවන් පහේ තියෙන රතු පාට subscribe button එක click කරලා අපේ channel එක subscribe කරලා එකතු වෙන්න. එහා පැත්තේ මතුවෙන චුටි bell icon එක click කරොත් ඔයාලා පුළුවන් අපි ඉස්සරහ upload කරන videos වල notification එක ඔයා ගාවටම ගෙන්න ගන්න. ඉතින් අපි තවත් අලුත් වීඩියෝ හම්බ වෙනකන් ගිහලා ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. ඔයාලට දැන් අවස්ථාවක් තියෙනවා Facebook සහ Instagram page follow කරලා අපිත් එක්ක එකතු වෙන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝෙන් හම්බෙමු. ගිහලා ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.